නාථ දෙවි සුරින්දා බුදු බව පතා එන්දා ඔබගේ ගුණ කන්දා මෙන්න මම ඔබේ දෙපා වැන්දා තුසිත පුර භවනෙලා වැඩලා දෙවිඳු සැනකින් දුන්න පුද පිළිගනිමින් තෙනු මැනා සෙත නාත සුරේඳු නාත ශ්‍රී සර්ව මංගල්‍යම් යථා දේවේන සංයුතම් සුගන්ධ දීප දූතේන නාථ ස්වාමි නමෝ සුබ සන්ධ්‍යාවක් අපිත් එක්ක සජීවී එකතු වෙලා ඉන්න සුවහසක් ඔබ සියලු දෙනාටම සුබ සන්ධ්‍යාවක්. Good evening everyone watching from all over the country live on ITN from all over the world and to all of the stars gathered here tonight a very good evening to you and a very good evening to you my co-star. Good evening. Good evening Sirivardhana Dana. Yeah. How are you doing? I'm doing fine. How was your flight? Actually it's not a flight it's a ride of helicopter නරදුන නේද flight එකක් නෙමෙයි ride එකක් ride එකක් helicopter ride එක හැබැයි අශාන් එකක් තියෙනවා ඒ වෙලාවේ මට ආපු feeling එක ඇත්තම මාරයි ඒ මම මේ උඩින් යන හින්දා නෙවෙයි ඒ උඩට ගිහිල්ලා අඳුර මැද්දෙන් වලාකුළු මැද්දෙන් ඒ හිරිපොද මැද්දෙන් මගේ රට දකින්නකොට මට එන ආදරය
ඒක මාර ෆීලිං එකක්. මම හිතන්නේ රටකට ආදරය කරන්න ඒ රට උඩට ගිහලා මම බලන්න ඕනේ. ඒක මාර ෆීලිං එකක්. ඇත්තටම මම හිතුවා මුළු ජාත්‍යන්තරයේම ලංකාව දිහා බලන්නේ මෙන්න මේ විදිහට නේද කියලා. ජාත්‍යන්තර අත්දැකීමක් ලැබලා තමයි ඔයා ස්ටේජ් එකට ආවේ. Obviously. That's an international experience, ladies and gentlemen, and that is because we are here live on ITN from the first international airport in this country, the Colombo International Airport in Ratmalana. Lankawe palamu gwan thotupola ehema naththam Ratmalana kiyanne aitihasika tanak vishesha tanak me vishesha tanata api awilla tiyenne mokotada kiyala api kiyemuda balan inda demuda eka kiyanna kalin mata podi prashnayak thiyena mokadda දැන් මම මෙතනට ආවේ ටුක් ටුක් එකේ 3 wheel එකේ. කිරුළපණ ඉඳන් රත්මලානට 3 wheel එකේ ආවේ. ඔය ආවේ helicopter එකෙන්. හා. ඔව්. මට කියන්න ඉතින් කොහොමද experience එක helicopter එකේ? මොකද්ද මොනවද දැක්කේ? මම දැක්ක වලාකුළු. මේ වලාකුළු දෙබෑ කරමින් මං ආවා. වැස්ස දැක්කේ නැද්ද? වැස්ස තිබ්බා මං කුඩයක් අරන් ආවා. කුඩයක් අරගෙන ආවා helicopter එකේ. තරු. තරු. තරු මෙහෙමයි අශාන්. තනින්තර දෙක තුනක් තිබ්බා. හැබැයි මං දැක්ක ඈත තරු පොකුරක් පායලා ඉන්නවා මම දැක්කා ඒ තරු පොකුර ඇවිල්ලා තියෙන්නේ මොකටද කියලා බොහොම ලස්සනට බොහොම ආදරයෙන් ගෞරවයෙන් ඒ තරු රතු පලස මතින් මෙහෙම දිග හැරගෙන යනවා මම දැක්කා ඇත්තට මේක මාර ලස්සනයි මාර ලස්සනයි you're right මාත් එක හිටපු තරු ඔක්කම රතු පලස මතින් මෙන්න මෙතෙන්ට මේ වේදිකාව ඉස්සරහට ඇවිල්ලා ඉන්නවා for a very special reason ladies and gentlemen 2021 was a hard year for all of us we need to move on to 2022 with some hope ඒ බලාපොරොත්තු ඒ හෝප් එක දෙන්න මේ වගේ තරු ටිකක් එකතු කරගෙන ලංකාවේ පළවෙනි වතාවට ඔබ්ස් එයා සහ ITN එකතු වෙලා we present to you ඔබ්ස් එයා Asian Star Gala with Lux. ඔව් මේ දිග හැරෙන්නේ ස්වාධීන රූපවාහිනිය ITN ඔබේ පවුලේ නාලිකාව සමග ඔබ්ස් එයා ආසියානු තරු පලස with Lux. What a brilliant start, ladies and gentlemen, to a star-studded night. We had one of our biggest stars on stage to start off tonight. Beauty queen, actor, designer, entrepreneur, and dancer, Miss World, Miss Sri Lanka for Miss World 2009, Gamya Vijayadasa. Nama veruna? Utigandavidanne. Miss World, for Miss Sri Lanka for Miss World 2009. Let's try that again. Miss Sri Lanka for Miss World 2009. The talented Gamya Vijayadasa with the talented dancers of Mudrika Dance Studio. Egulo tamai apita ada me start ekak dunne. Hariyata inge hata yanawa nan? Hariyata me kiwwa. Kawuda? Ilangata enne. Api ilangata denna one nikan vishesha kattiyekata. අද විශේෂ දවසක් විශේෂ දවසක් අද කොහොමදත් විශේෂ දවසක් 31 රෑ කියන්නේ කොහොමදත් විශේෂයි හැබැයි මේ 31 රෑ අනිත් 31 රෑවල් වලට වඩා සම්පූර්ණයෙන්ම වෙනස් 31 රෑක් හරි ලස්සනයි ඒ කියන්නේ කවදාවත් කවුරුත් නොකරපු විදිහට යන රෑක් ඔව් මේක කවදාකවත් මම හිතන්නේ මුළු ලෝකෙට මේක තරමක් දුරට සුපුරුදු අත්දැකීමක් වුණාට ලංකාවට විතරක් නෙවෙයි ආසියාවටම මුල්ම වතාවට තමයි මේ වගේ අත්දැකීමක් අපි It's a trailblazing experience. Yes. So, then, for the first performers on stage, we need to get people who are trailblazers in this industry. People who have done things that nobody has ever done before in this country. Two people who paved the way for music in this industry, who paved the way for popular music in this industry from more than two decades ago. How do they know? ලංකාවේ ජනප්‍රිය සංගීතය ජාත්‍යන්තර මට්ටමට ඔසවා තිබුවේ මේ දෙදෙනා. ඒ කාලේ සෝෂල් මීඩියා තිබ්බේ නැහැ. හැබැයි ඔවුන් ජාත්‍යන්තරයේ ජයගත්තා. මේ අකුරු දෙකේ සන්නාමය BNS North Bhatia and Santosh. ලස්සන දැසක් දුටුව නිසා ඇස් රිදෙන තුරා ඔබ ලුහු බැන්දා ලස්සන දැසින් බැලුව නිසා මම නොකර කතා ඔබ ලුහු බැන්දා
වගේ දවසක අපි දෙන්න යලි හමු වන්න බව දැන හුන්නා රන්ගෙන් දෙන්න තැගිලි බන්දා අතිනත් ගෙන පාවෙමු දෙන්න මා පෙර සසරේ සිට දන්න කෙනෙකුට බාහ දෙන්නට උන්නා හරියට ආදරෙ ගැන දන්න ඔබද මගේ ළඟ Papari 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 pi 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 la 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 la. Mage jeevithayama piliganna manasu dusuma hada oba hinda mala hatak gelawata banda ivasami oba ena duru ganda urule nala vena vithalenna lokuma amatha Tamanese apieta tempelu
ප්‍රේම ගී ඇසෙනා ගිම්හන රැක ඇත මුමුණා තරුවස් වලින් සඟවා තුරුපත් පවා නොසලා කොයි බින්ද ඒකි පොඩි කාලේ හැදුව කොම්පිට්ටු වල පොකට වගේ අපි වුණා කිට්ටු මාව තුරු කරන් පිටට දඩි තට්ටු අපිට කතා හැදුව නේද වඩේ රට්ටු මම පාරන කැමරාව කොය කෙලේ රීල් මෝටෝ ෆෝකස් එක හිනාවකි අන්ත පානම ඇවිත් මං ගඟ නවති හැමදාම ජොලි තමයි ඉතින් එම උනති උනති කල්පයක් තිස්සේ සිතිවිල්ල ඔස්සේ නවටනා පෙන්වි ඇයි මේ වගේ සුනේ සීලල්ල අස්සේ හදු මල් වැස්සේ හීනයක තැවරු ආදරය දැන් ඇහැරේ මාද ප්‍රේම ගී ඇසෙනා That's right yeah. ඉම්හන රැක ඇත උමුණා තරු වැස් වලින් සඟව ආලෙන් මත් වුණා වෙන තුහ හදවත ඇයන් තම්පතු වුණේ
ජාතික උරුමයේ නාලිකා සන්නාමය ස්වාධීන රූපවාහිනියත් ජාතික මෝස්තර මධ්‍යස්ථානයත් කොළඹ ජාත්‍යන්තර ගුවන් තොටුපළ රත්මලානත් එකට එක්ව ලංකාවේ ප්‍රථම වතාවට ජාත්‍යන්තර අත්දැකීමක් උස්සේ මේ දැවැත් අත්දැකීම ඔබට රැගෙන එන්නේ සජීවීව විශේෂයෙන්ම මේ කර්තව්‍යය වෙනුවෙන් කොළඹ ජාත්‍යන්තර ගුවන් තොටුපළ රත්මලාන දක්වන පරිශ්‍රමය ගැන අනිවාර්යයෙන්ම අපි සිහිපත් කළ යුතුමයි. අනිවාර්යම පමුදී තින්න ඕන මේ වෙලාවේ මෑත් සමග කතා බහ කළ යුතුමයි. ඉතින් ඒ නිසාම මේ වෙලාවේ සම්බන්ධ කරගන්නවා අභ්‍යන්තර හා කලාපීය ගුවන්තොට පාලන අධ්‍යක්ෂක ඩෙලිවරා මහත්මිය අයිබෝන්. ඉතින් මේ වෙලාවේ දැනගන්න කැමති ඇත්තම කිව්වොත් එම මේ වැනි ජාත්‍යන්තර වේදිකාවක් නිර්මාණය කරන්නට ඔබට අදහස ඇති වුණේ ඇයි? ඒ වගේම තමයි ස්වාධීන රූපවාහිනිය මේ වෙද්දී මේ මාධ්‍ය දායකත්වය ලබා දෙනවා. ස්වාධීන රූපවාහිනිය පිළිබඳව විශ්වාසයක් ඇති වුණේ කොහොමද? ඒ පිළිබඳව අපි පොඩක් කතා බහ කරමු. ඔබ සමටම සුබ සන්ධ්‍යාවක් වේවා. මම හිතන්නේ රත්මලාන ජාත්‍යන්තර ගුවන් තොටුපළ වන්නේ ශ්‍රී ලංකාවේ පළමු වන ජාත්‍යන්තර ගුවන් තොටුපළ. ඒ වගේ අවස්ථාවක මම හිතන්නේ අපිට මේක හැමෝටම හඳුන්වලා දෙන්න මෙහෙම ගුවන් තොටුපළක් තියෙනවා කියන එක ගැන අපි ගොඩක් සතුටු වෙනවා මේ අවස්ථාවේදී. ඒ වගේම අපි අලුත් අවුරුද්දේ බලාපොරොත්තු වෙලා ඉන්නවා ඉන්ටර්නැෂනල් ෆ්ලයිට් ඔපරේෂන්ස් පටන් ගන්න. ඉතින් ඒ ඉන්ටර්නැෂනල් ෆ්ලයිට් ඔපරේෂන් එක පටන් ගන්නවා කියලා හඳුන්වලා දෙන්න මම හිතන්නේ මේක ඉතාමත්ම හොඳ අවස්ථාවක්. අයිකොත් 31 වෙනිදා කියන්නේ හැමෝම බලාගෙන ඉන්න දවසක්. ඉතින් අපි ITN එකයි නැෂනල් ඩිසයින් සෙන්ටර් එකත් එක්ක එකතු වෙලා මේ වගේ OBS එකත් එක්ක එකතු වෙලා මේ වගේ ඉවෙන්ට් එකක් කරන්න ගෙන අපි ගොඩක් සතුටු වෙනවා. ලංකාවේ ප්‍රථම වතාවට තමයි මෙවැනි දැවැන්ත අත්දැකීමක් ජාත්‍යන්තර අත්දැකීමක් උස්සේ මෙවැනි ප්‍රසංගයක් නිර්මාණය වෙන්නේ. කොහොමද මේ අත්දැකීම ඔබට දැනෙන්නේ? මම හිතන්නේ පළමුවෙනි අවස්ථාව කියන එක ගොඩක් ඇත්තයි. ඒක අපි පිළිගන්න ඕනේ. මම හිතන්නේ අපිට පළමුවෙන්ම මේ OBS එකෙන් මේ අයිඩියා එක කන්සෙප්ට් එක ඉදිරිපත් කරනකොට අපිත් ගොඩක් කැමැත්තක් දැක්වුවා. අයිකොත් මේ වසර දෙකේ මම හිතන්නේ අපි ගොඩක් අඳුරු කාලයක හිටියේ. ඒ නිසා අපේ ලංකාවේ ටැලන්ට් එකත් ෂෝකේස් කරන්න මම හිතන්නේ ඩිසයින් ද සිංගින් ඕ ඇක්ටිං ඕ පර්ෆෝමන්ස් ඕ මොඩලින් කියන හැම අංශයකම බැලුවොතින් ඒක ෂෝකේස් කරන අවස්ථාවක් වශයෙන් තමයි අපි මේක අඳුනාගෙන මේකට අපේ සම්පූර්ණ කැමැත්ත දැක්වුවේ. ඉතින් බෙහෙවින් මේ ස්තුතිවන්ත මේ අවස්ථාවේදී සම්බන්ධ වුණාට ඩිලිවරා මහත්මිය ඔක්කොටම ස්තුතියි. ඉතින් හරි පමුදී මෙහෙමයි මේ දවස්වල සෝෂල් ලයිෆ් එකට ගැලපෙනම ප්ලෑන් එක මොකක්ද කියලා ඔයගෙන් ඇහුවොත් ඔයාලට කියන්න පුළුවන් දෙයක කියන්නක බලන්න මොකද්ද කියලා. ඒක තමයි ඩයලොග් ෆන් බ්ලාස්ටර් ප්ලෑන් එක. එච්චරටම ඒකේ මොකක්ද තියෙන විශේෂත්වය? අයියෝ ආ තාම දන්නේ නැද්ද ඩයලොග් ෆන් බ්ලාස්ටර් ප්ලෑන් එක ගැන? එහෙනම් අහගන්නකෝ. මෙහෙමයි ඩයලොග් ෆන් බ්ලාස්ටර් කියන්නේ ලංකාවේ මේ වෙද්දි තියෙන අන්ලිමිටඩ් සෝෂල් මීඩියා ප්ලෑන් එක. ඒක තමයි මේ වෙද්දි ඩේටා සහිතව ගොඩක් ඩේටාත් එක්ක අන්ලිමිටඩ් ඩේටා එක්ක YouTube, WhatsApp, Facebook, wow, ආදර කතාවලදී මැසේජ් කරන්න එහෙම. එතකොට YouTube platform එකේ ඉන්න කට්ටියටම හොඳ character එකක් වෙන්න පුළුවන් වෙන විදිහට unlimited free data හම්බෙනවා. ඒ වගේම තමයි තවත් අමතර data සඳහා ඔන්න 1GB anytime data හම්බෙනවා. ඒ වගේම තමයි 1GB night time data හම්බෙනවා. රැට නේද මේ අර ආදර කතා දෙපස් කරන්නේ නේද? පැතුම් මට හිතා ගන්න බෑ.
unlimited Facebook, WhatsApp, YouTube. Me hame ekak me free yanna puluwa? Aniwaryenma ithin. Free yanna puluwa. Aniwaryenma. Ithin ona adama ek okolata ekathu wenna dialogue front blaster package ekak ekata. Ithin ona ape yanna sudanam wenne virama ekata. Welcome back. You're live on ITN at the Colombo International Airport in Ratmalana. This is OBS Air Asian Star Gala with Lux. Ashan, api inne wasarak gewila gos aluth wasarak kuda wennata thawa paya deka gatha wena mohothe. Athrama Ashan me wasara gewi giye kandula susuma vedanawa medden vitarak nevey. Apita puluwan hama welayama api hina una. අපිට පුළුවන් හැම වෙලාවෙම අපි සතුටින් හිටියා විශේෂයෙන්ම මාධ්‍යකරණයේ හැටියට අපි හැමතිස්සෙම උත්සාහ කරා ඔබව නිවසේ තබාගෙන සතුටින් තියන්නට ඒ ප්‍රතිඵල අපි භුක්ති විඳින්නටයි දැන් සූදානම. තව පැය දෙකකින් උදා වෙන අලුත් අවුරුද්ද අපි හැමෝටම ලංකාව විතරක් නෙවෙයි ආසියාව විතරක් නෙවෙයි මුළු ලෝකයටම අලුත් බලාපොරොත්තුවක් තියෙනවා. Definitely අලුත් බලාපොරොත්තුවක් hope is what we live for, ladies and gentlemen. We have had a tough year. 2021 was a tough year for all of us in Sri Lanka. But we, as the media, we as entertainers, together with OBS Air and ITN, what we are trying to do is show you a little bit of hope. You must be sitting at home thinking, what's the point of singing and dancing for the new year when things like this have happened? But no, we cannot go forward in life without hope. We cannot go forward in life without seeing the light at the end of the tunnel. Dhananjay? මට පේනවා නිකන් මේ මට පේනවා පන්දන් එලියක්. පන්දන් එලියක්? ඔව්. සාර අර අර අල්ලන පන්දම නෙවෙයි. ඔය පන්දන් එලියක් පේනවද? ආ රයිට්. ඒ මම මේ කල්පනා කරේ එක පන්දම් පාලියක්ද? හැබැයි ඉතින් පන්දම් පාලිය අපිට හම් වෙන්නේ පහත රට නර්තන සම්පදායේ මහසෝන් සමයේම ඇතුලේ. ඒ ශාන්ති කර්මයේ තමයි පන්දම් පාලිය හම් වෙන්නේ. ඔයා කියනවා නම් හා. ඔව්. හැබැයි මේ පන්දම අරන් එන්නේ විශේෂ තරුණෙක්. විශේෂ කවුද විශේෂ තරණ? අශාන් මෙහෙමයි මීට අවුරුදු දෙක තුනකට කලින් ලංකාවේ ජනප්‍රිය සංගීතයට එන නවකයන්ට තිබුණ ලොකු විවේචනයක්. ඒ තමයි ඔවුන් වචන ගැන හිතන්නේ නැහැ. ඔවුන් හිතන්නේ නාදයේ රිද්මය ගැන, එහෙම නැත්නම් කකුල් වලට විතරයි මේ සංගීතය කියලා. මේ හැම දෙයකටම මේ ਵਿਚාරයන්ට කදිම උත්තරයක් ලබා දුන්න තරුණයෙක් තමයි මේ ආරාධනා කරන්නේ. ඔවුන් නර්තන ශිල්පියෙක්, ඒ වගේම ගේය පද රචකයෙක්. මේ ලංකාවේ ජනප්‍රිය සංගීතයේ තාරුණ්‍ය Dalit Sri. Yeah.
patre paya dile na o do da gyata netandure varsha haluna sene kim vendena sit man mat karana angana තරු පලස අද හරි ආලෝකමත් හැබැයි මට හිතෙනවා ඒ ආලෝකයේ දෙතුන් ගුණයකින් වැඩි වුණා කියලා මොකද විශේෂ පන්තමක් දැල්ලුණානේ ඒ පන්තම දැල්ලූපු කෙනත් එක්ක තමයි දැන් අපි කතා කරන්න හදන්නේ ලොවෙන් එකෙක් එක් දෙයකට වෙයි සමත කියන කියමන වෙනස් කරපු කෙනෙක් ධනශ්‍රී එන්න ඔහු දක්ෂ ගායකයෙක් නර්තන ශිල්පියෙක් ඒ වගේම ගේමද රචකයෙක් මං හරි නේද ඔව් 31 රාත්‍රිය අද වෙන්දර වඩා විශේෂයි ආසියානු තරු පලසත් එක්ක ඔබ එකතු වෙලා ඉන්නේ හරි අපූර්ව ලස්සන
අංගයක් දැක්ක දක්ෂ ගායකයෙක් ඔබ ඒ වගේම හරිම ලස්සන නර්තනයක් එක්ක අපි මේක රස විඳින්නේ. මේ අත්දැකීම ඔබට කොහොමද දැනෙන්නේ? ඇත්තටම හරිම ලස්සන ඉවෙන්ට් එකක්. ඉතින් මේ ඉවෙන්ට් එකේ පාට් එකක් වෙන්න ලැබිච්ච එක ලොකු දෙයක්. සතුටක්. ඔව්. අලුත් අවුරුද්ද ලබන්න තව බොහොම කෙටි කාලයක් ඉතුරු වෙලා තියෙන්නේ. කොහොමද බලාපොරොත්තු? බලාපොරොත්තු ඇත්තටම ඊළඟ අවුරුද්දේ සංගීතයෙන් මට පුළුවන් උපරිම දෙයක් කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මගේ ඇල්බම් එකත් එක්ක හැමදේම බලාපොරොත්තු වෙනවා. 2021 අපි අඩුපාඩුත් එක්ක ඒව ටික හදාගෙන අපි 2022 තව හොඳ දේවල් ටිකක් ඉදිරිපත් කරන්න මම බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි දනිත්. රැඳී සිටින කියලා ආරාධනා කරනවා දෙකටම ආසියානු තරුපල සත්සපිකි. ඔබ නැවතත් එකතු වෙන්නේ ITN ඔබේ පවුලේ නාලිකාව සහ ඔප්සයා ඉදිරිපත් කරන ආසියානු තරු පලස ලක්ස් සමගින්. අශාන්. Yes. මොනවාද ලබන අවුරුද්දේ plans? Plans ධනංජය කාටවත් කරදරයක් නොකර shape එකේ ජීවිතය ගැන තමයි එතනින් එහාට ඉතින් ලොකු දෙයක් නැහැ ඉතින්. මග නැන් තියෙන එකම plan එක තමයි ලස්සනට ඉන්නේ. ආ ඒක මරක් තියෙනවා. මරක් තියෙනවද? හැබැයි මෙච්චර කල් try කරනවා තාම හරි ගිහිල්ලා නැහැ. හරි ගිහිල්ලා නැහැ. නැහැ. ඔයාලට මම පොඩි trick එකක් කියලා දෙන්නද හරියන්ට? ලස්සන වෙන්න? ඔව්. කියන්නකෝ. දැන් ලස්සන කියන්නේ we all like to be like good looking. But the looks, right? අපි looks කරන්න මේ හිතන්නේ. ඔව්. ඔයා ඉතින් ඉංග්‍රීසි හොඳට දන්න එක්කනවා ඔයා කියන්නේ. Looks කියලා ලියන්නේ කොහොමද ඉංග්‍රීසියෙන්? Looks. Looks. L O O K S. හරි ඒක ක්‍රමයක්නේ. ඔව්. මට කියන්නේ සද්දෙන විදිහට තව විදිහකට ලියන විදිහක්. ඔය කියන්නේ මේ අපි අද අමුතු දෙයක් කරන හින්දා අමුතු විදිහකින් කියන හැටි දාන්නේ. ඔව් ඔව් ඔව්. Okay. L වලින් පස්සේ U සද්ද එන්න නම් U අකුර එන්න ඕනේ. ඊට පස්සේ X එන්න නම් X අකුර එන්න ඕනේ. L U X. L U X. Lux. Lux. අන්න දැක්කනේ ද ට්‍රික් එක. ඔය මොලේ පාවිච්චි කරන්න ධනංජය හොඳ වැඩකට. ඕකේ. අතරම කියනවා නම් හැමදාම ශ්‍රී ලාංකේය කාන්තාවන්ගේ සුන්දරත්වය ගැන හිතන අපේ කාන්තාවන්ට සුන්දරත්වය ගැන සරසන අපි හැමෝගෙම හදවත දිනාගත්තු සන්නාමයක් තමයි ලක්ස් කියන්නේ. කාන්තාවන්ට පමණක් නෙවෙයි අපිටත් ඒක වැදගත් ධනංජය. ලබන්නා වූ අලුත් අවුරුද්දේ ඔබව තවත් සුන්දර කරන්න ලක්ස් සූදානමින් ඉන්නවා. ඒ ස්වාභාවික රෝස සාරය සහ සම පැහැපත් කරන විටමින් ඊ සාරය මුසු ලක්ස් රෝස සහ විටමින් ඊ සමගින් සම දීප්තිමත් කරන රෝස සාරය ඒ වගේම සම පෝෂණය කරමින් සමේ පැහැපත් බව සුරගෙන විටමින් ඊ මුසු ලක්ස් රෝස සහ විටමින් ඊ සමගින් ඔබත් ඔබේ මුහුණට සඳ වගේ දිදුලන දීප්තියක් හිමි කරගන්න පුළුවන්. සඳ වගේ දිදුලන දීප්තියක් මට ගන්න බැරි වුණාට සඳ වගේ දිදුලන දීප්තියක් ඔල්රෙඩි තියෙන ආටිස්ට් කෙනෙක් තමයි ඊළඟට ස්ටේජ් එකට එන්නේ. This young lady, ladies and gentlemen, does not need anything to look beautiful because she looks beautiful naturally. She is so talented. She comes from a family of artists. අනිවාර්යෙන් අපි ආරාධනා කරනවා මේ තරු පලස මත ඇවිදන් එන්නට නෙමෙයි නටාගෙන එන්නට ශනුද්‍රී ප්‍රිය සාත් සමගින් මුද්‍රිකා නර්තන කණ්ඩායමට. Thank you.
ආසියානු තරු පලස වේත ලක්ස් ඉතින් මේ වෙද්දී ජාත්‍යන්තර අධ්‍යක්ෂකවක් සමගින් සුවිශේෂී රාත්‍රියක් එක තමයි ඔබ මේ එකතු වෙ සිටින්නේ. ඉතින් මේ මොහොතේදී ඔබ දන්නවා මේ රංගනය මේ නර්තනය නරවීමත් සමගින් කාත් සමඟ අපි මීළඟට කතා බහ කරන්නට සූදානම් වෙන්න ඉන්නේ කියලා. ඉතින් ආරාධනා කරන්න සූදානම් කතා බහ කරන්නට ඔබ කවුරුත් අඳන සුවිශේෂී දක්ෂතාවයෙන් උතය ශනුත්‍රි ප්‍රසත් හරිමපූරුවේ රංගනය හරිමපූරුවේදී ඉතින් ඔබ මෙවැනි වේදිකා ගණනාවක ඔබගේ දක්ෂතාවය ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මෙවැනි ජාත්‍යන්තර වේදිකාවක් ප්‍රථම වතාවට තමයි මේ රට තුළ නිර්මාණය වෙන්නේ. මොකද හිතෙන්නේ මෙවැනි වේදිකාවක ඔබගේ දක්ෂතාවය ඉදිරිපත් කරන්න ලැබීම ගැන? මුලින්ම හරිම සතුටුයි මේ රාත්‍රියට මටත් එකතු වෙන්න ලැබීම ගැන. ඉතින් කොමාරි 2021 ITN නාලිකාවත් එක්ක අවසන් කරන්න ලැබීම ගැන මම හරිම ආඩම්බරයි. ඉතින් ලබන 2022 හැමෝටම නිරෝගිමත් සුභම සුබන අවස්ථාවක් වෙන්න කියලා ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම බලාගෙන ඉන්න දිගටම මේ රාත්‍රියේ තවත් වර්ණවත් කරන්න ගොඩාක් දෙනෙක් ලැස්තලා ඉන්නවා. හරි. බෙහෙවින් විශ්තුතී ඒ සමුත්‍රියේ සම්බන්ධ වුණාට ඔබටත් සුභම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා ලබන්නව අලුත් අවුරුද්ද. එතන නැවතත් හිමු වෙනට සූදානම් ප්‍රධාන වේදිකාව වෙතට. Ladies and gentlemen, you're with your live on ITN with Obs Air Asian Star Gala. Obs Air කියලා කියනවා. මේ Obs Air කියන්නේ මොකක්ද කියලා ඔක තාම දන්නේ නැහැනේ. Obs Air Private Limited is the organization that is responsible for this night, that is responsible for bringing a new concept for us to celebrate the 31st night. And the three people behind this are Madhu Mallavage, Gihan Dasanayake, and Milinda Madugalla. So we give them a huge heartfelt thank you for doing this, for bringing a new experience to Sri Lanka for us to celebrate the new year. You just saw an amazing performance by Shanudri Priyasad and the brilliant dancers of Mudrika Dance Studio, ladies and gentlemen. And your next act is another international level act. She is by far my favorite female vocal performer on stage. And this is not just going to be any other performance. While she's singing, ladies and gentlemen, you will also see another fashion show. And this collection will be by NP designer Kadavata by Sri Customs and choreographed by Arjuna and Nilu Senanayake. Ladies and gentlemen, please welcome this superstar. They've got J-Lo, they've got Beyonce, and Sri Lanka has got Natasha Ratnayake. Put your hand up. Sing it now, hey! Jump. Jump. Let me see you jump. This in my body stay better than the ocean. You see that grill in my body like a potion. I can be a beast or I can give you motion. Please don't question my devotion. I've been giving birth on this haters cause I see these double D's on this bag. All my double D's in his bed. If you really love me, make a novel about me. Soon as I walk in, boys that be talking, wide as their booty sway. Slay. Lift up your people, Texas, Puerto Rico, them islands to Mexico. Hey, yeah, yeah, yeah. Hey, yeah, yeah, yeah. Sri Lanka, are you with me? Hey, yeah, yeah, yeah. Wanna get crazy, crazy. Shorty, take it slow, then shetty, shetty. Come on, baby, be my jalebi, baby. Baby, let me see it. Jalebi, baby. I just wanna eat it. Jalebi, baby. Baby, let me see it. Jalebi, baby. No, I really need it. Jalebi, baby. Baby, let me see it. Jalebi, baby. I just wanna eat it. Jalebi, I know the things that you like. Are you ready? Come on, make
Jerusalem, Nikai Alami, Ilomose, Uhambenami, Zuamishilana, Jerusalem, Nikai Alami. Fallen from grace, feeling like we've lost our only birthplace. One stays happy knowing they are all deceiving. One is awake but pretends that he is sleeping. Now I know this is all a lie. Through my smile I cry. Give it up, give it up, give it up.
feeling so strong. If I'm this way, I won't last long. The scars are way too deep, it needs more time. A picture speaks a thousand words. We've become so dangerous. But why are we just so afraid to die? Now I feel that I should really give it up, give it up. වරින් වර මතක් කරා අපි ජාත්‍යන්තර වේදිකාවක අත්දැකීම ඔබට රැගෙන එන්න කියලා. දැන් ඔබට පැහැදිලි ඇති මොහොතකට අපේ රටෙන් ටිකක් එහාට ගිහිල්ලා ඒ වැනි අත්දැකීමක් ලබා ගන්නට අවස්ථාව ලැබුණා හා සමානයි මේ මොහොත. ඉතින් දක්ෂ පොප් ගායිකාවකගේ අපූර්ව රංගනයක් ගායනයක් සමගින් ඉතාමත් අපූර්ව අංගයක් තමයි අපි රස විඳින්නේ. ඉතින් අපි සූදානම් වෙන්නේ ඇත්ත කතා කරන්න ශ්‍රී ලංකන් බියොන්සේ නතාෂා රත්නායකේද? ඉතාමත් අපූරු රංගනයක් ගායනයක් ඉතාමත්ම ලස්සනයි ඔබේ අංගය. ඒ වගේම ඔබ හද හරිම ලස්සනයි. හරි. පළවෙනි වතාවට ලංකාවේ මෙවැනි ජාත්‍යන්තර මට්ටමේ මෙවැනි ප්‍රසංගයක් සංවිධානය කරන්නේ. මේ අත්දැකීම කොහොමද ඔබට දැනෙන්නේ? First good evening everybody. මගේ අත්දැකීම ඇවිල්ලා first time ලංකාවේ මේ වගේ ජාත්‍යන්තර තලේ ඉවෙන්ට් එකක් පවත්වගීමට මට ගොඩාක් සන්තෝසයි. And මම ආරාධනා කරාට ගොඩාක් ස්තුතියි. And giving me the platform to perform to the entire Sri Lanka. හොඳයි. අලුත් අවුරුද්ද බලාපොරොත්තු මොන වගේද? අලුත් අවුරුද්ද නම් I wish every one of us that we are COVID free and there won't be a pandemic and we can get back to our normal lives and there won't be any restrictions. Ek thamai ape prarthanawa man hitanne and everyone to be healthy. Ek thamai mage prarthanawa. Hadai 31 raatriya wenas vidihakata hari apuru vidihakata jaathyantara addakimak osse thamai api obata me vidihata sameepa karanne. Api soodanam tawat anga bohomayak obata sameepa karannata sambandhatave laba denawa pradhana vedikaweta. Welcome back, ladies and gentlemen. You're with Obs Air Asian Star Gala with Lux. And that was the amazing Nathasha Ratnayake with somebody else, even more amazing. We need to talk about this person as well. The person who choreographed all the events tonight, all the dancers tonight, Mudrika Swarnathilaka. We need to give her a huge round of applause and her amazing dancers for matching Nathasha on stage. මේ වෙලාවේ අපිත් එක්ක එකතු වෙලා ඉන්න අය. ඇයි පොඩකින් ඔය කොස්ටියුම් එක මාරු කරාද? ඔව්. ෆැෂන් ෂෝ ඉවරයි. ඉවරද? ඔව්. මම ඒක අන්තිම රෙන්න හිතා කිව්වා. මට ආස කරන එකක් ඇවිල්ලා මට රෑම්ප් එකක් දාලා යන්න. ෆැෂන් ෂෝ එක ඉවරයි. කරේ මචං ෆැෂන් ෂෝ එක කලෙක්ෂන් එක කරේ NP ඩිසයින කඩවත බයි ශ්‍රී කස්ටම්ස් එක කොරියෝග්‍රාෆ් කරේ අර්ජුන ඇන් නිලු සේනනායක. මම හිතන්නේ ඔයා පස්සේ අර්ජුනව කන්ටැක්ට් කරන්න ෆැෂන් ෂෝ එකක් වෙනම කරමු. කර කර පුළුවන් වේ නේ. මේ වෙලාවේ ගෙදර ඉන්න අය කාලා දෙන්නේ දන්නේ නැහැ. දැන් රාහයයි 40යි දැන් ළඟයි අවුරුද්ද රබන්න.
කාලා බීලා බොහොම සන්තෝෂයෙන් ඉන්නවද නේ? මොකද කැම කියද්දි බඩගින්නක් ආවද? බඩගින්නක් ආවා. මොකක් කරේ තිබ්බනො? මොන වගේ බඩගින්නක්ද? චූටි බඩගින්නක් නිකන් බිස්කට් එකක් වගේ තිබ්බනක්. ආ වරු වරු වරු. මං කල්පනා කරේ tonight ladies and gentlemen one of our main sponsors is Maliban. Wow. Maliban ගැන කතා කරද්දි දැන් බඩගින්න වැඩි වෙනවා. Maliban, ladies and gentlemen, has always been a trailblazer in this industry, in the confectionery industry. And they have brought something for the first time before anybody else into the market, the Temptations range. මේ වෙලාවේ, I'm also tempted to try it because I'm really hungry. Dana? Yes. What are you doing? Dancing. Wow, wow, wow. Mehmin. Okay. Mehmin, mehmin. Well, I'll send it. Mehmin. That's it. Quick, quick. Quick. ඔය මොකද්ද? Dancing. ඕක නෙවෙයි මම මේ කරන්නේ. මේක වෙන එකක් නේ. මෙහෙම ඉන්න ලස්සනට ඉන්න ඕනේ. ඒ වගේ මේවා සම්ප්‍රදායන්. දැන් අපි උඩරට සම්ප්‍රදාය තියෙනවානේ. දැන් උඩරට සම්ප්‍රදාය අපි වෙනස් කරන්න බෑනේ. ඒ වගේ මේක ලතින් ඇමරිකානු සම්ප්‍රදායයි. ඒතකොට මේ සම්ප්‍රදාය ටිකක් එහෙම අත් නමලා, තාර බොත්තම් දෙකක් ගලවලා, එහෙම නිකන් පොඩි වෙන විදිහකට වැඩක් ඒක. Okay, that's why you're dressed like this. Yes. Okay. හැබැයි ඉතින් මේක මට හරියටම කරන්න බෑ. එහෙනම් කාටද අප කරන්න කියන්නේ මම මේක බාර දෙනවා මේක හරියටම කරන්න පුළුවන් කණ්ඩායමකට අපි ආරාධනා කරනවා මුද්‍රිකා නර්තන කණ්ඩායමට අපිව ලතින් ඇමරිකාවට අරන් යන්න කියලා ඔයාගේ මොබයිල් ෆෝන් නම්බර්ස් 4ක් විතර මං ගාව තියෙනවා. ඇයි එහෙම? 4ක්? ඔව්. එහෙම තමයි ඒක එක්ක නඩ කතා කරන්න එක එක නම්බර්ස් ඕනේ. අයියෝ ඒ මොකදනේ? ඔයා ඩයලොග ට්‍රිපල් බ්ලාස්ටර් ප්ලෑන් එක ඇක්ටිවේට් කරගන්නකෝ.
මාසෙටම ඔක්කොටම කතා කරන්න එකම කරීලෝඩ් එකයි ඕන වෙන්නේ. දන්නවද? ඩයලොග් ට්‍රිපල් බ්ලාස්ටර් ප්ලෑන් එක ඇක්ටිවේට් කරගත්තම මාසෙකට ඕනම නෙට්වර්ක් එකකට කතා කරන්න විනාඩි 1000ක් SMS 1000ක් එක්ක එනි ටයිම් ඩේටා 1.5 GB ලැබෙනවා. ඉතින් සිම් ගොඩක් තියාගෙන දුක් විඳින්ද මොකද? රුපියල් 498ක රීලෝඩ් එකක් දාලා අලුත්ම ඩයලොග් ට්‍රිපල් බ්ලාස්ටර් ප්ලෑන් එක ඇක්ටිවේට් කරගන්න. ඉතහසේ තමන්ගේ යාළුවන්ට බය නැතුව කතා කරන්න පුළුවන්. අනිවාර්යයෙන් මෙහෙනම් ඉතින් ට්‍රිපල් බ්ලාස්ටර් 498 රීලෝඩ් එක අනිවාර්යයෙන්ම අද ඉඳලම කට ඇක්ටිව් කරගමු. මේ ලංකාවේ විශාලතම ජාලය ඩයලොග්. එසේනම් යන්න සූදානම් වෙන්නේ අපි ප්‍රධාන පාලක මැදට. තිස්සෙක් වෙනදා රාත්‍රිය බොහොම වගකීමෙන් කියන්න පුළුවන් මෙන්න මේ දේ නම්. ලංකාවේ දැවැන්තම සජීවී අවකාශයක සිට ලංකාවේ දැවැන්තම සජීවී ප්‍රේක්ෂකාගාරය හමුවන මේ සිකුරාදා තමයි එකම සජීවී අත්දැකීම ඔබයි මමයි විඳගන්න. මේක විශේෂ රාත්‍රියක්. මේක අති විශේෂ රාත්‍රියක් බවට පත්වන්නේ ඔප්සයා ආසියානු තරු පලස විත් ලක්ස් සමගින්. ඔහම ලොකු ප්‍රාර්ථනාවල් තියෙනවා අපිට ලැබෙන අවුරුද්දේ ඉෂ්ට සිද්ධ කරගන්නට. හැබැයි ඉතින් අපි මේ අවුරුද්දේ ලස්සන සමුදෙන්නත් එපෑ. ඒකට තියෙන්නේ තව හරියටම පැයකුත් විනාඩි 10ක් වගේ පොඩි කාලයක් විතරයි. මම මෙලාවේ ආරාධනා කරනවා ලංකාවේ සංගීතඥයෙක්ට, විශේෂයෙන්ම අපි කියනවා නම් සංගීතඥයෝ ගැන හැම සංගීතඥයම කරන්නේ ඊට කලින් පරම්පරාවෙන් යම් යම් දේවල් ටික ඉගෙනගෙන ඊට වඩා හොඳ දෙයක් අලුත් දෙයක් නිෂ්පාදනය කරන එක. මේ ගායන ශිල්පියත් එහෙම තමයි. ඔහු කල්පනා කරනවා වෙනස් විදිහකට. කොටින්ම කියනවා නම් ඔහු කල්පනා කරා ළඟදී වෙනස් විදිහේ පාටකෙ කොහොමද කල්පනා කරන්න කියලා. ඒ තමයි රෝස පාටට කොහොමද කල්පනා කරන්න කියලා. මම ආරාධනා කරනවා තනුක දිශාන්ටයි ඔනාලිටයි මේකට නර්තනයේ සම්බන්ධ වෙන්න කියලා මේ සංක දිනෙත්. kalpana ma vela payala rapura hiniya sala avado pavela masoya danena va enisa adarete hetu gena adari oya usa kalpana ma vela payala rapura sala abado pavela masoya des des rasema sangvedi vila nehaye sansare sima හසේත රුචය පායා මේ මාගේ ශෘංගාරි වෙනා දැනෙනවා ඇනිසා ආදරේට හේතුගෙන ආදරි ඔයා රෝස කල්පනා බාවෙලා පායලා රැපුරා හිමි ඇස්සලා ආවදෝ පාවෙලා මාසොයා සෙම ලංවීලා මහා ඇපැවේ කිම්හලේ ආශා රෝස දැත් සසරේම හැමදාම ඕනා වැහිලා මනසේම සෙයා දැනෙනවා ඇනිසා ආදරේට හේතුගෙන ආදරි ඔයා රෝස කල්පනා මාවෙලා පායලා රැපුරා හිමි ඇස්සලා ආවදෝ පාවෙලා මාසුයා
අදහස පා දැහැනේ පිති ආදරේ බෑ ඔය පබසලට සිත බැඳිලා ඔය නැතට මා ගැටුණා ජීවිතය උමතු ඊළඳේ ඔය පබසලට සිත බැඳිලා ඔය නැතට මා ගැටුණා ජීවිතය උමතු ඊළඳේ සනසාවි මා Kubala, denuan masala, satte bala, santa pe ma, anuvage bala, nuagin sinapa, bidua. සරට සිත වැදුනා ඔබේ දිනෙතට ඔහු ගැටුණා කියලා විශ්වාස කරන අනිවාර්යෙන්ම ආසියානු තරු පලස කියන්නේ මෙයයි ඔබගේ අත්දැකීම ඔබ ගෙදර සිට අත්දිනවා කියලා අපි විශ්වාස කරනවා ඉතින් ආරාධනා කරනවා සංක දිනෙත් ඔබට වෙහෙවින්ම හරිම අපූර්වයි රංගනය ඉතින් දඩගන්න කැමති මේ වෙලාවේදී මේ ජාත්‍යන්තර වේදිකාව ප්‍රථම වතාවට තමයි ශ්‍රී ලංකාව තුළ නිර්මාණය වෙන්නේ ඉතින් ඔබගේ දක්ෂතාවයන් අපි බොහෝ සෙයින් රට පුරා දැක තිබෙනවා ඉතින් මොකද හිතන්නේ මේ ජාත්‍යන්තර වේදිකාවේ ලබන්න තියෙන අත්දැකීම සහ ඉදිරි වසරේදී මේ ලබන්නට තව සුළු මොහොතකින් ලබන්න තිබෙන ඊළඟ වසරේදී ඔබගේ ප්‍රේක්ෂකයන්ට ඔබ ලබා දෙන අත්දැකීම මොන වගේද කියලා මම හිතන්නේ මුලින්ම මේ අපි සතුට වෙන්න ඕනේ මේ වෙලාවේ ජාත්‍යන්තර වශයෙන් හෝ ප්‍රාදේශීය වශයෙන් හෝ අපි හැමෝටම මේ වෙලාවේ අවශ්‍ය කරන්නේ සතුට. ඉතින් මම හිතන්නේ මේ වගේ අවස්ථාවන් හරහා අපේ රටේ ඉන්න ශ්‍රී ලාංකිකයන්ට ප්‍රාථමිකව ලැබෙන දේ තමයි සන්තෝෂ කියන එක. ඒ සතුට හරහා ඊට පස්සේ අපිට මේක තවදුරටත් මේක ප්ලැට්ෆෝම් එකක් විදිහට ඉදිරියට අරගෙන යන්න පුළුවන්. ඒක ජාත්‍යන්තර මට්ටමට අපිට අරගෙන යන්න පුළුවන්. ඒතුවා කිව්වා වගේ මේ මං පළවෙනි වතාවට තමයි මේ වගේ ඉවෙන්ට් එකක් මේ වගේ අයිතමයක් ලංකාවේ මේ සම්මිශ්‍රණයක් හැටියට දකින්නේ. ඉතින් මේක මම අවස්ථාවක් කරගන්නවා නිහතමානීව ඔබ සියලු දෙනාට ස්තුතිපූර්වක වෙන්න මේ වෙලාවේ ශ්‍රී ලාංකිකයන් වෙනුවෙන් මේ විදියට අපේ ක්ෂේත්‍රය අපේ කර්මාන්තය මේ විදියට ටිකෙන් ටික
සන්තෝෂේ උපරිමයට අරන් යන්න මේ ගන්න වැයමට. බැහැපෙන මේ ස්තුතියි. ඉතින් ඔබටත් සුබ පතනවා සුබ අලුත අවුරුද්දක් වෙන්න කියලා. ඉතින් නැවතත් මේ ප්‍රධාන වේදිකාවට තමයි අවස්ථාව. Ladies and gentlemen, you're back live with us on ITN at the Colombo International Airport in Ratmalana with Obsea Asian Star Gala with Lux. That was an amazing performance, and we've got more amazing performances coming your way. Thawa pay tiyenne. We've got 1 hour left for the dawn of the new year, ladies and gentlemen. So the entertainment continues, and our next performer is someone you all know well, is someone who has been really popular on TV these days, an actor who's well sought after and is rising in popularity with her acting talents. But tonight, we're going to see something different. Ladies and gentlemen, I've heard that she's got a lot of other talents, especially in Bollywood dancing. So ladies and gentlemen, gracing the stage at the Asian Star Gala next with the amazing dancing crew of Mudrika Dance Studio, please welcome Nilushi Pavanya. Mere hondhon se
से धुआंधार निकलती है जो बोली जैसे जैसे बंदूक की गोली मेरे तेवर में तहजीब की रंगीन रंगोली जैसे जैसे हो ईद में होली मेरे होठों से धुआंधार निकलती है जो बोली जैसे जैसे बंदूक की गोली मेरे तेवर में तहजीब की रंगीन रंगोली जैसे जैसे हो ईद में होली मेरी जीवन की दशा थोड़ा रस्तों का नशा थोड़ी मंजिल की प्यास है बाकी सब फर्स्ट क्लास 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 है මම්මේ ඉන්නේ බොලිවුඩ් වලද නෑ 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 මම්මේ ඉන්නේ කොළඹ ජාත්‍යන්තර ගුවන්තොටුපළ රත්මලාන පරිශ්‍රය සිට හැබැයි මොහොතකට අමතක වුණා මේ ඉන්නේ කොහෙද කියලා අපි බොලිවුඩ් වලට ගියා ආවා වගේ හැඟීමක් මට දැනෙන්නේ නිලෝෂි පවන්නේ අද බොලිවුඩ් තරුවක් තරමටම ලස්සනයි ඒවා එන්න ඔක අපි කතා කරමු හරිම ලස්සන අංගයක් හරිම ලස්සන නර්තනයක් ඒ වගේම ආද හරිම ලස්සනයි මේ ප්‍රසංගයත් ජාත්‍යන්තර හැඩතලයකට අනුව නිර්මාණය වෙන ප්‍රසංගයක්නේ මෙවැනි වේදිකාවක නර්තනයේ යෙදෙන්නට අවස්ථාව ලැබීම ගැන මොකද හිතන්නේ පොඩක් මහන්සි වුණාද කියන මුලින්ම ITN නාලිකාවට සූතිවන්ත වෙනවා මේ වගේ ජාත්‍යන්තර වැඩසටහනක් මේ වගේ වේදිකාවකට ගෙන්න පුළුවන් වෙච්ච එක ගැන හේතුව අපි ගොඩක් දැකලා තිනවා ජාත්‍යන්තර ගොඩක් මේ වගේ වේදිකාවල් වල කරන පර්ෆෝමන්ස්. ඉතින් මම හිතනවා මේක ලොකු අවස්ථාවක් සහ වෙනස් විදිය අත්දැකීමක්. ඉතින් සුබවතනවා. සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කර. බොහොම ස්තුතියි හරි අපූර්ව නර්ගලයක් දුන්නට. හොඳයි. අපි සම්බන්ධතාවය ලබා දෙනවා ප්‍රධාන පාලක මැදිරියට. ඔබ නැවතත් එකතු වෙන්නේ ආසියානු තරු පලස විත් ලක්ස් සමගින් ITN ඔබේ පවුලේ නාලිකාව නිරන්තරයෙන්ම උත්සාහ කරන්නේ ඔබට අලුත් යමක් සමීප කරන්නට ඒ හොඳම දවස තමයි 31 රෑ මේ තමයි ඒ 31 රෑ තව පැයකට අඩු කාලයක් තමයි තියෙන්නේ මේ රාත්‍රිය විතරක් නෙවෙයි මේ මුළු වසරම අවසන් කිරීමට එන්න එන්න දේවල් ටිකක් කුණුසුම් වෙනවා කියලා හිතනවා ඒ වගේම පොඩි දුකකුත් තියෙනවා මේ වසර අවසාන වෙනකොට මොකද මොනවා වුණත් අපිට ගෙවි යන්නේ අපේ ජීවිතේ අත්දැකීම් ගොඩාක් එකතු කරගත්තු වසරක් නිසා අපි ආරාධනා කරමු තවත් අලුත් පරම්පරාවේ එහෙම නැත්නම් තරුණ පරම්පරාවේ සංගීතඥයෙක්ට ගීතයක් ගායනා කරන්නට ඒ අතරේ ලූෂී සහ අර්ජුන සේනානායක සූදානමින් ඉන්නවා විලාසිතා දැක්මකටත් අපි ආරාධනා කරනවා දිනේෂ් ගමගේට Rapane taruvat disnenne Nuba ko kiya eswa eta Maga vintaniyai velapenne Kandulin sada maldam gata Hirivetunu sandasya nidivar pura බිඳු වැටෙනවානම් සුළඟක් සැලෙනවානම් මොහොතක් තනිවී විඳිමි ආ
Ruwan etanga gatunu da denunu hengu mahata pura oya nitamba desa bala sihia ataramaga tiya dura dura kamama giya no deni lowana taravela mudu sihina yakinura hindi minu belanga mema na suna se ivata bala giya sudu numbatama pevila numba gena giya hitama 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 na suna se ivata bala giya sudu numbatama pevila numba gena giya hitama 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 Suranga Navi, Dakina Yali de Nuvan Handavi, Manasapura Eruva Galavi, Sinendum Adar Sua Patavi, Enna Pamavi Vatena Manali, Adar Amudema Temu Manari, Ayati Nagani Navit Savari, Devati, Devati, Inna Mangavina, Adar Revadivella, Tava Kava Davatna Ativella, Mavakuna Tuakata Mativella, Wage Mage Palan and Ativella, Oyage Dangale Dakata, Indan Man Raga in Petalilla. Oya un madre en calambila Kohma da inne kama en velakila Babe! Na suna se ivata bala giya Sudu numba tama pevila Numba gena giya hitama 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 Na suna se ivata bala giya Sudu numba tama pevila Numba gena giya hitama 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 bala giya sudu numbatama pevila numba gena giya hitama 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 na suna se ivata bala giya sudu numbatama
ගෙන ගිය හිතම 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 Thank you. ඒ ආදර වැහිවිඳු නැසුනන්සේ ඔබ ගෙදරට වෙලා ඉතමත් ආදරයෙන් රස විඳිනවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් ආසියානු තරු පලස with Lux මෙලකට අපි මේ සූදානම් වෙන්නේ ඔබගේ හදවත් සොරාගත් ඒ සුඳුරු යෞවනය සමගින් කතා බහ කරන්නට දිනේෂ් ගමගේ බෙහෙවින්ම ලස්සනයි ගොඩක් ලස්සනයි අද මේ සුන්දර රාත්‍රිය ගොඩක් ලස්සන කරා ඔබ. ඉතින් අර කිව්ව හිරි වැටුණු සඳසේයව සොයාගත්තද? සොයාගත්ත කියලා හිතනවද? අනිවාර්යයෙන්ම අපි ඊළඟ අවුරුද්දේදී ඒ සුභාරංචිය ගැන බලමු නේද? ඉතින් අපිට පොඩි පොඩි ආරංචි තියෙනවා. ඉතින් ඒ වුණාද අපි බලමු ලබන අවුරුද්දේ සුභාරංචියක් අපිට අහන්න ලැබෙයි කියලා. ඉතින් මොකද හිතන්නේ මේ ජාත්‍යන්තර වේදිකාව ගැන? ඇත්තටම අපිට මේ වගේ අවස්ථාවක් ලැබිච්ච ගැන ඇත්තටම අපි නවකයන් හැටියට තවත් සතුටු වෙනවා. ඉතින් ස්වාධීන රූපවාහිනියට ඇත්තටම ස්තුතිවන්ත වෙනවා අපිට මේ අවස්ථාව ලබා දුන්නට. අනිවාර්යයෙන්ම ඉදින් ඔබටත් සුභම සුභ අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. කරන හැම වැඩ කටයුත්තක්ම එයාකාරයෙන්ම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමම මෙලකට අපි නැවතත් සූදානම් වෙන සම්බන්ධතාවය ප්‍රධාන වේදිකාවට යොමු වෙන්න. Ladies and gentlemen, we are back live on ITN with Obs Air Asian Star Gala. That was Dinesh Gamage and the beautiful models you saw were modeling a collection by National Design Center Kanchana Batiks and it was as always choreographed by Arjuna and Nilu Sena Nayaka. All right, talking about our next act, ladies and gentlemen. Now, we've had several acts spanning a lot of genres. We did traditional, we did Bollywood, we did Latin. And the next act, ladies and gentlemen, is going to be a Tamil act with the ever famous and the ever talented Mudrika Dance Studio. Ladies and gentlemen, please give it up for Nimhara. Take me hey yes silly.
I'm waiting. பார்க்கத்தானே போறேன் இந்த காளியோட ஆட்டத்தை. ආසියානු තරු පලස දිගේ ඉන්දියාවට ගියා නම් ආපහු ගෙදරට එමු. අපි කලින් කිව්වා වගේ ජාත්‍යන්තර අත්දැකීමක් එක්ක තමයි අපිත් ආසියානු තරු පලස ඔබට සමීප කරන්නේ. නිම්හාර සසින් දින්නා මාත් එක්ක කොලිවුඩ් පුරවයට රැගෙන ගියා අපිව මොහොතකට. හරිම ලස්සනයි අංගය, හරිම ලස්සනයි ඔයාද. මෙවැනි දැවැන්ත ප්‍රසංගයක නර්තනය දෙන්නට අවස්ථාව ලැබුණේ ගැන මොකද හිතන්නේ? ඇත්තටම හරිම සතුටුයි. මොකද මේ ආසියාන තරු පලස කියන්නේ ඉතින් ඇත්තටම අපිට අලුත් දෙයක්, ලංකාවට අලුත් දෙයක්. ඉතින් රත්මලාන එයාපෝට් එකේ පැවැත්වෙන ප්‍රථම වරතට ඉතින් අලුත්ම වැඩක්. ඉතින් හරිම සතුටුයි. ස්පෙෂලි තෑන්ක් කරන්න ඕන ITN ආයතනයට මට මේ අවස්ථාව ලබා දුන්නට. ලබන්න අලුත් අවුරුද්ද සුභම සුභ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අපි අවස්ථාව ලබා දෙනවා ප්‍රධාන වේදිකාවට. ඔව්, තව විනාඩි කීපයක් තියෙනවා මේ වසර අවසන් වීමට. මේ වසරේ ඔබ කරපු දේවල් ඔබට මතක නම්, ඒ අතරේ ඇති සිරහව, ඒ අතරේ ඇති කඳුල, ඒ අතරේ ඇති අපිට කවදාකවත් අමතක නොවන ලෝකයටම විපතක් වූ ඒ සිද්ධිය. අපිට මේ දේවල් එක්ක ඉදිරියට යන්න බෑ. අපිට යන්න පුළුවන් අලුත් විදියට හිතනකොට විතරයි. ඒ වගේම තමයි සංගීතය ගත්තත්, කලාව ගත්තත් අලුත් විදියට හිතුවොත් විතරයි ඔවුන්ට අනාගතයක් තියෙන්නේ. මොකද්ද මේ වෙලාව? මේ වෙලාව ඇවිල්ලා ඉතාමත්ම උණුසුම් වෙලාවක්. ඒ කියන්නේ අර තිබ්බ හැම හැඟීමක්ම පිට කරලා 31 රාත්‍රිය බොහොම සතුටෙන් අපි සමුදීමටයි සූදානම් වන්නේ 2021 වර්ෂයට. හැබැයි අපි ආරාධනා කරනවා 2022 වර්ෂයට අපිට ආදරෙන් සලකන්නට කියලා. මුළු ලෝකෙම ප්‍රාර්ථනාව ඒකයි. මොකද මේ වෙලාව ඕනේ? මේ වෙලාව මොනවද ඕනේ? මගේ නම්බරේ? ඔව්, දෙන්න. මොකද්ද මගේ නම්බරේ? මේ මං ආරාධනා කරන්නේ ලංකාවේ ඒ වගේ අමතක නොවන නොම්බර කීපයක්ම තිළිණ කරපු අසහාය සංගීතඥයෙක්ට. ඔහු ලම්බදියෙක් එක වෙලාවකට, එක වෙලාවකට ලා සිඤ්ඤෝරේ හැටියටත් ඔහු පිණි සිටිනවා. ඔහු චරිතාංග නළුවෙක්ද කියලත් මට හිතනවා. මේ දවස්වල නම් එයා වැඩිපුර බලන් ඉන්නේ ලූෂන් පුෂ්පරාජ් දෙසද කියලත් මට හිතනවා. ඒ තරම්
හොඳ ලස්සනට ඇඟත් හදලා තියෙනවා. මේ කවදාකවත් ලංකාවේ ආපහු එන්නේ නැති අසම සම ගායකයෙක්. ඔහු නමින් ලහිරු පෙරේරා. ඔබ එන්න සුළඟේ දවටිලා මා ඉන්නේ ඔබ දැන්නේ කියා සුදු හංස තටුවේ සැතපිලා බිම් කරමු රහසේ සැඟවිලා ලබැඳියේ සිතුම් සිරකලා ලබැඳියේ මා සිතින් බිම්කලා නාදල්ලවාගේ තිතුලනා මුතුහාදු ඇස්සෙන් ඔය දෙතොල් අතරේ සිරවෙලා මට ඉන්න ඇත්නම් තනිවෙලා ලබැඳියේ මා සිතුම් සිරකලා මුවඩ කරු නින්ජා තැන්චුම් ගලා කංගුම් කලා ඔළුවෙන් හිතගත්තා පංචා කරලා නින්දා වින්දා ශැංහයිදල අයියා ලැජ්ජා හින්දා පැන්ඩා අරගෙන මිනිහා රට පැන්නා මකරෙක් ඉන්නවා අපටව මේ හවසට කන්න දෙන්න ඕනේ ලේසිත් නෑ නොකරත් නෑ චොංලි තමයි අපේ ලොක්කා පළතුරු කඩ හතරක් වික්කා හොඳ මිනිහා මගේ මිතුරා නරබා මහා ප්‍රාකාරෙන් පැනලා රැවුල බේරගත්තා චීන පරායට නැවකින් ඇවිදින් මෙහාට පැනගත්තා පඩියක් නැතුවම හයිවේ හදලා මෙහෙම පින්න බැසා මකරෙක් ඉන්නවා අපටව මේ හවසට කන්න දෙන්න ඕනේ ලේසිත් නෑ නොකරත් නෑ චොම්ලි තමයි අපේ ලොක්කා පළතුරු කඩ හතරක් එක්ක හොඳ මිනිහා මගේ මිතුරා කඩුල්ල
පාලසත් එක්ක එකතු වෙන්නටම වෙනවා මොකද ඔහු මේ වේදිකාවටම නැතුවම බැරි වුණේ අන්න ඒ නිසාමයි මේ ජාත්‍යන්තර වේදිකාවට ආරාධනා කරේ තන්න ඒ නිසාමයි මොකද ඔහුත් එක්ක එකතු වුණොත් සිනාව කියන දේ අනිවාර්යයෙන්ම උරුම දෙයක් ඉතින් අහන්න කැමති ඇත්තටම ගැහණු ළමයි කැමති මේ පෙනුමටද කලින් හිටිය ලහිරුටද මං හිතන්නේ දෙකටම කැමති නැද්ද කොහෙද නෑ අත්‍තරම ගුවත් අත්‍තරම අදුම ගොඩක් ලස්සනයි ඒ වගේම ගොඩ ඉදිරිපත් කිරීමත් හරිම අපූර්වයි ඉතින් බොහෝ දෙනා ගෙදර ඉඳන් මේ වේදිකාව ඔබට ආදරය කරන බොහෝ දෙනා බලාගෙන ඉන්නවා ඉතින් ජාත්‍යන්තර වේදිකාවක් රටතුර නිර්මාණය වෙනවා මොකද හිතන්නේ මේ අත්දැකීම මං හිතන්නේ ඔබගේ දක්ෂතාවයන් ඔබගේ ගායන හැකියාවන් මුළු රටම දැකලා අවසාන වෙනවා මේ ජාත්‍යන්තර වේදිකාව තුළ ඔබට දැනෙන හැඟීම මොකද්ද ඇත්තටම හොඳම හොඳ උත්සාහයක් ඒත් එක්කම මේ හැම වෙලාවෙම කියනවා වගේ 2022 කියලා කියන්නේ හැමෝගෙම අභියෝග වලට මූණ දීලා කොහොම හරි කරලා සාර්ථක වෙන්න ඕන වසරක් ඒ වසර පටන් ගන්නකොට මේ වගේ ලස්සන වෙනසක් කරන්න උත්සාහ කළාට බොහොම ස්තුතියි ඇත්තටම පුදුම සතුටුයි ඒ සතුට නේද මේ වේදිකාවේ මේ සතුට ඒ වේදිකාව උඩ පිට උනා නේද යාත්‍රම කිව්වද ඔව් ඒ කියන්නේ සාමාන්‍යයෙන් මම තෝරගෙන තිබුණේ ලබන්දියේ විතරයි ෂේප් එකේ යන සින්දුවකට අනිත් ඒවා පොඩ්ඩක් ඩාන්ස් කරන්න පුළුවන් සහ ඩාන්ස් කරන සින්දු ඉතින් ඒකින් හින්දා ඒකට නම් හොඳටම නැටුවා
ඒක තමයි ඉතින් අනිවාර්යයෙන්ම මේ ජාත්‍යන්තර වේදිකාවේදී ඔබට තවත් මීට වඩා බොහෝ දේවල් දැක බලා ගන්නට පුළුවන්. තවත් හරියටම පුංචි වෙලාවයි ලහිරුවයි තියෙන්නේ මේ අපේ අලුත්ම අලුත් අවුරුද්දට යන්න පියමන් කරන්නට මේ මොහොතේදී ඉතින් මේ අත්දැකීම මම හිතනවා අනිවාර්යයෙන්ම ඔබට ලොකු අත්දැකීමක් වෙන්න ඇති. අනිවාර්යයෙන්ම ප්‍රාර්ථනා කරන්නම් ඉදිරි වැඩ කටයුතු ඒක අන්තිමටින් අහන්න ඕනේ මොන හරි අපේ ඔගේ ප්‍රේක්ෂකයන්ට ඊළඟ අවුරුද්දේ මොන හරි අලුත් දෙයක් තියෙනවද අපිට සර්ප්‍රයිස් එකක්? ඔව්. ඇස්වාසා කියලා ගීතයක් එනවා. ඒත් එක්කම තව ගොඩාක් සර්ප්‍රයිසස් තියෙනවා. මොකද අර හිර කරගත්තු වැඩ ටිකක් තියෙනවා. ඒ ටික එළියට දාන්න තමයි 2022 ඉන්නේ. අනිවාර්යයෙන්ම ඇස්වාසා ගැන නම් බලන්නට එපා. ඇස් අරගෙන අනිවාර්යයෙන්ම අපේ ලාස් සින්ජෝගේ අලුත්ම දේවල් ඊළඟ අවුරුද්දේ බලමු. ඉතින් සුබ පතනවා. අනිවාර්යයෙන්ම ඊළඟ අවුරුද්ද ජයග්‍රහයි අවුරුද්දක් වෙන්නට කියලා. ඉතින් යන්නට සූදානම් වෙන්නේ මේලකට නැවතත් සම්බන්ධතාවය ලබා දෙන්න ප්‍රධාන වේදිකාවට. Ladies and gentlemen, you are live on ITN. We are live from the Colombo International Airport in Ratmalana, the first international airport in Sri Lanka. That amazing performance was brought to you by La Signore, Lahiru Pereira, La Beauty Queen, Kamya Vijayadasa, and La Dancing Queen, Mudrika Swarnathilaka, and the amazing dancers of Mudrika Dance Studio. And tonight, ladies and gentlemen, this one-of-a-kind experience, this one-of-a-kind 31st night experience brought to you by OBSA and ITN is sponsored by our main sponsors, our title sponsors, Lux, our main sponsor, Maliban Real Temptation Cookies, our official telecommunications partner, Dialogue, and our core sponsor, Clogard. These are the people that we need to thank for making this night possible. අශාන්ත මේ ඔප්සයා ඔප්සයා අපි නිතර අහනවා කවුද මේ ඔප්සයා කියලා මේගොල්ලෝ හිතන නැති ඒක තමයි මේ එයා කියන්නේ මේ මේකත් මේ නිකන් එයාලා ඉන්න එකක් වගේද වුණේ ඉන්නේ එයාලා ඉන්න එකක් කියලා හිතන නැති මේ ප්ලේන් ටික ඔක්කොම දාගෙන කරත් නේ නැත්නම් එයා මෙයා වගේ එකක්ද එයා මෙයා කියලා හිතුවත් දන්නේ නැහැ හැබැයි හැබැයි අපි මතක් කරන්න ඕනේ තුන් දෙනෙක් ඉන්නවා ඔව් ඒ තමයි ගිහාන් දසනායක මදු මල්ලවගේ මිලින්ද මඩුගල්ල මදු මල්ලවගේ මිලින්ද මඩුගල්ල ඒක නිකන් හිතනවා නේ ගැලපෙනවා ඒකලෝ එකතු වෙලා මේ කරපු වැඩේ මම හිතන්නේ අලුත්ම අත්දැකීමක් ඒක ITN හරහා ඔබ මේ විඳින්නෙත් අලුත්ම අත්දැකීමක් ඒ නිසා මේ අලුත් අත්දැකීම තව කාලයක් යනකම් අපිට අලුත් කරමින් ප්‍රේක්ෂකයන්ට දෙන්න පුළුවන් කමක් ලැබෙයි කියලා අනිවාර්යෙන් මට මතකයි දනා දැන් මාස 3කට විතර කලින් මම කන්ටැක්ට් කරා මිලින්ද මිලින්ද කන්ටැක්ට් කරලා කිව්වා මෙන්න මෙහෙම ඔබ්සේ අපේ ආයතනයෙන් මෙන්න මේ වගේ ප්ලෑන් එකක් කරන්න අපි දැකලා තියෙනවනේ මෙඩ් ගලා එක මෙඩ් ගලා නිව්යෝක් මෙඩ් ගලා එක දැකලා තිනවා අපි තව ලෝකේ ගොඩාක් උත්සව දැකලා තිනවා මේගොල්ලෝ මට කිව්වා ලංකාවේ මෙඩ් ගලා එක වගේ කරනවා කියලා මට හිතෙන් පොඩ්ඩක් හිනා ගියා ඇත්තටම අපිට තියෙන සම්පත් වල හැටියට අපිට ඒ වගේ දෙයක් කරගන්න බෑ කියලා තමයි මගේ හිතේ තිබ්බේ හැබැයි ඉතින් ඒ රටේ මෙඩ් ගලා එක ඇතුළට ගියයින් පස්සේ සිද්ධ වෙන දේවල් පිළිබඳ ලොකු අනාවරණයක් නැහැ good point හැබැයි මෙතන එහෙම නැහැ අපි හැමදේම පෙන්නනවා හැමදේම පෙන්නනවා මේක ඇතුලේ තියෙනවා විවිධ ප්‍රසංගයක් නර්තන ගායන විලාසිතා දැක්මවල් තව බොහෝ දේවල් තියෙනවා මේක ඇතුලේ ඒ කියන්නේ මේ පළවෙනි වතාවට ලංකාවේ කරා වුණත් අපි දැනටමත් නිව්යෝක් මෙඩ් ගලායකට වඩා එක පියවරක් ඉස්සරහට අවිලා තියෙනවා ඒකට ගිහිල්ලා තියෙන හැබැයි ඒකට ස්තුතිවන්ත වෙන්න ඕනේ අපේ පවුලේ නාලිකාව ITN බොහොම ඍචුව මේ කාර්යයට දායක වෙච්ච නිසා Yes, we need to thank the Independent Television Network, ITN, your favorite channel. And we also need to thank our sponsors once again, ladies and gentlemen. Title sponsor Lux, main sponsor Maliban Real Temptation Cookies, your official telecommunications partner Dialogue, and our core sponsor Clogard. And we have exactly 17 minutes to go. Oh, countdown ka patang ganda velawa hari. අපේ ෆ්ලයිට්ස් ටික මෙහෙම යයිද උඩට නිකන් පොඩ්ඩක් නිකන් අමුත්තක් දැනෙන්නේ නැද්ද දැනෙන්නේ මට දැනෙනවා මට ඇත්තම දැනෙනවා මට කොහොමද 30 කරා කියද්දි ලොකු අමුත්තක් දැනෙනවා සහ පුංචි දුකකුත් දැනෙනවා වෙන අවුරුදු වලට වඩා මේ අවුරුද්දේ දැන් 2021 අපි ඇත්තටම අමාරුවෙන් ගත කරපු අවුරුද්දන්නේ කියලා වැඩක් නැහැ මම හිතන්නේ අපි දෙන්නා විතරක් නෙවෙයි මුළු ලෝකෙම ඉන්නේ මිනිස්සු බලාගෙන හිටියේ මේක ඉවර වෙන්නේ කවද්ද කියලා ඉවර වෙන්නේ කවද්ද කියලා හැබැයි ඒගොල්ලෝ කවදා බලාපොරොත්තු වෙන්නේ අවුරුද්ද ඉවර වෙන්න කියලා එක්මිට මොකද මේ හැම දවසක් ඇතුළෙම කොච්චර දුක තිබුණත් අශාන් අපිට hina වෙන්න සතුට වෙන්න කරුණා කාරණා ගොඩාක් මේ අවුරුද්ද ඇතුළේ අපි හොයාගෙන තියෙනවා ඒ කාරණා ටික තමයි අපි හොයාගන්න ඕනේ ඇත්තටම සමහරක් වෙලාවට මේ ගැටලු ප්‍රශ්න මැද්දේ ඉද්දි hina වෙන්න වෙලාවක් හොයාගන්න අමාරුයි ඒ hina වෙන්න හොඳම මාර්ගය මම කියන්නේ දනා ඔව් එකක් තමයි ඔක්කොම ඉන්න හැම මිනිස්සයම ඉන්නේ මොකක් හරි ප්‍රශ්නයක නම් අපි මතක තියාගමු ඔය ගෙදර ඉන්න හැමෝටම කියන්නේ අපි මතක තියාමු පාර තුරේදී හැම්බෙන හැම කෙනෙක්ටම කරුණාවෙන් සලකන්න be kind your kindness will go a long way because everybody is going through something tough everybody is suffering a little bit of kindness will give them hope and that hope will come back to you and mama hitanne eka tamai
අපි මේ ඉවෙන්ට් එකෙම කරන්නේ පොඩි හෝප් එකක් අරගෙන ඊළඟ අවුරුද්දේ යන එක. හරියට හරි ආශා. අනිත් එක තමයි අපි හිතනවා අපි හැමදේම හොයාගත්ත කියලා. තාක්ෂණයේ දැනුම, විද්‍යාව හැබැයි මේ ඔක්කොම අභියෝගයට ලක් කරා නැවත කොරෝනා වෛරසය ඇවිල්ලා. අපිට තව කොච්චර දේවල් තියනවද හොයාගන්න. ඇයි අපි මේ ටිකේ මිනිස්සුත් එක්ක විරසක වෙලා තරහ වෙලා මුණ අහක බලාගෙන යන්නේ? අපි ආදරය කරමු. අපිට සමහරට මේ අවසාන තප්පරේ වෙන්න පුළුවන් තව කෙනෙක්ට ආදරය කරන්න ඉතිරි වෙලා තියෙන. ඒක අපිට මතක් කරලා දුන්නා මේ කොරෝනා වෛරසය. අනිවාර්යෙන් ආදරය, කරුණාව, බලාපොරොත්තු අරගෙන අපි දැන් 2022 අවුරුද්දට පා තබන්න යන්නේ. අන්තිම කවුන්ට්ඩවුන් එක පටන් ගන්න යන්නේ. ඕ එහෙනම් 2021 අපි ඔබට සමුදීමට සූදානම. මොන දේ තිබුණත් අපිට ජීවිත කාලය පුරාවටම 2021 හමුවන්නේ නැහැ. හමුවන්නේ නැහැ. Ladies and gentlemen, you're with OBS Air Asian Star Gala live on ITN from the Colombo International Airport in Ratmalana. The final countdown is about to begin, and what better song to take us into the new year than the final countdown, and what better singer than one of the best voices in this country, along with the legendary Mudrika Dance Studio. Ladies and gentlemen, please welcome Tehani Imara. Thank you.
දෙදස් විසි දෙක වසර උදාවෙනට තවත් මිනිත්තු කිහිපයක් පමණක් ඉතුරලා තියේදී අතිශය උද්වේග කර අතිශය උණුසුම් අංගයක් ඔබට සමීප කරන්නට හැකිවුණා නිසැකයි. ඇය නව පරපුරේ දක්ෂ ජනප්‍රිය ගායන ශිල්පිනියක් ටෙහානි මාර ඉන්නව මාත් එක්ක. ටෙහානියෙන් අපි සුට කතා කරමු. අලුත් අවුරුදු ලබන තවත් මිනිත්තු කිහිපය ඉතුරලා තියෙන්නේ. ආසියානු තරු පලසමද මේ අත්දැකීම මොන වගේද දැනෙන්නේ? ඉතාමත්ම අලුත් අත්දැකීමක්. ඒ වගේම ගොඩක් ආසාවෙන් පර්ෆෝම් කරා මුද්‍රිකාගේ ටීම් එකත් එක්ක. ඉතින් 31st night මෙහෙම ගත කරාට ඒ වගේම මේ වගේ ඇක්ට් එකක් මේ වගේ රාත්‍රියක මේ වගේ ඉවෙන්ට් එකක පර්ෆෝම් කරපු එක ගැන ගොඩක් සන්තෝසයි. ඉතින් thank you very much for having me with today. සුබ අලුත් අවුරුද්දක් වෙනකල් ප්‍රාර්ථනා කරනවට බොහොම ස්තුතියි. අපි සම්බන්ධතාවය ලබා දෙනවා ප්‍රධාන වේදිකාවට. ඔව් අවස්ථාව තියෙනවා. එසේම වේවා. ඒ වගේම බලාගෙන ඉන්න හැම දිනාටම සුමුසුම අලුත් අවුරුද්දක් වේවා කියලා බොහොම ආදරෙන් මම wish කරනවා. Thank you very much. ඔයාටත්. බොහොම ස්තුතියි. අපි අවස්ථාව ලබා දෙනවා ප්‍රධාන වේදිකාව වෙත. ටෙහානි ඉමාර මාර එනර්ජි එක මාර ජවයක් නේද? ඒක ඇල්ල මාරයි. Amazing voice and a performance එකේ මාර ජවයක් තිබ්බා. අපි දැන් අලුත් අවුරුද්දට countdown එකත් එක්ක යද්දී මේ ජවයෙන්ම යනවද නැත්නම් අපි ස්පීඩ් එකත් එක්ක ගිහිල්ලා ස්පීඩ් එක slow down කරනවද? අපි ජීවිතේ දෙකම කරන්න ඕනේ නේද? ඒක හරි ආශා. මං හිතුවා දැන් මෙහෙම ගිහිල්ලා අපිට මේ අවුරුදු දෙක ඇතුළේ තියෙන පොඩි දුකක් ඒ නිසා අපි පොඩ්ඩක් slow down වෙමු. And why ඉස්සෙල්ලා කියපු දෙයක් තියෙනවා. අපි මේ ජීවිතේ හෙන්න ස්පීඩ් එකෙන් ගියා. මේ අන්තිම අවුරුද්දකේ වුණාම අපේ ජීවිතේ කොච්චර slow down වුණාද? Slow down වුණා. අර අපි වැදගත් කියලා හිතපු දේවල් එකක්වත් වැදගත් නැහැ කියලා තේරුණා. නෑ. බෑ මිනිමම් එකත් එක්ක ජීවත් වෙන්න අපි පුරුදු වුණා. ඔව්. අපිට අඩුවෙන් මොන කරන දෙයක් එක්ක පුළුවන් තරම් පරිමහාගෙන ජීවත් වෙන්න පුළුවන්. Life became slower. Slower. එහෙමනම් අපි හැම වෙලෙම ඉක්මනට දුවන්න නැතුව සමහරක් වෙලාවට slow යන්නත් ඕනේ කියන එක මතක තියාගෙන අලුත් අවුරුද්දට යන්න ඕනේ. ඒ කියන්නේ මේ අවුරුද්ද අපි කලින් අවුරුදු වලට වඩා කොහොමඩත්ම වෙනස් කරලා. වෙනස්. ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. එහෙමනම් 2022ට යද්දිත් ඉස්සල්ලා ගිය fast energetic performance එකත් එක්ක අපි තව slow classical soulful performance එකට යන්නද? කොහොමද යන්නේ අපි? මං වැඩිය දන්නේ නැහැ. ඔයා classical music දන්නවද? අහන්න දන්නවා. මාත් අහන්න දන්නවා. රස විඳින්න සමහරක් වෙලාවට දන්නවා mood එක අනුව. හැබැයි මේ mood එක නම් හරියටම හරි. 2022 ලබන්න තව තියෙන්නේ විනාඩි 8යි. 8යි. Shall we slow it down? Yes. Ladies and gentlemen, you're live on ITN with Obs Air Asian Star Gala and our next performer is a classical violinist. He's a talented musician, an amazing violinist, and he will be playing the cello tonight to take you in to the new year 2022. Please welcome Lasitha Gunawardana. Lasitha? Lasitha? Putuwak thiyenawa? Lasitha meka avuruth ne. Machan, slow down karanna kiwama meka wedipura slow down unada? Manda metana hiti manusyako. නැත ආවේ නැද්ද යතාම මෙතන පුටු ආවේ කොහමද ඉස්සලා කියන්නේ පුටු ආවේ දුටුවේ නැහැ අයියෝ හරි දැන් ඊළඟ පර්ෆෝමන්ස් එකේ එන්නේ ඉන්නේ ලසිත ගුණවර්ධන පුටුවක් තියනවා ලසිත නැහැ we have to find him in the meantime let's talk about new year resolutions මම ආස නැහැ අතරම new year resolutions වැඩි කරන්න because මගේ discipline එකත් එක්ක දනා කවදාවත් මම හිතනවා කරනවායි කියලා හිතන දේ මට කරා ගන්න බෑ හැබැයි let's talk about it. ඔයාට තියෙනවද new year එකේ මොනවද මම මේ අවුරුද්ද මෙහෙම කරනවා කියලා? මට තියෙන්නේ එකම දෙයයි. නිදහසේ සැරිසරන්න මේ රටේ මේ ලෝකේ පුරා. මොකද මං හරි ආසයි travel කරන්න. මං හිතන්නේ මිනිස්සු හැමෝම ආසයි තමන් ඉන්න තැනෙන් පොඩ්ඩක් එහාට ගිහිල්ලා ලෝකේ දකින්න. හැබැයි ඒක අපිට බැරි වුණා. මං හිතන්නේ හෙට ඉඳන් මේ සියල්ල දොරවල් විවර කරලා තියෙනවා. හැබැයි වගකීම තියෙන්නේ අපේ අතේ. වගකීම තියෙන අපේ අතේ. දොරවල් විවර කරාට ආපහු දොරවල් වහනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ අපි හැසිරෙන විදිය අනුව. We have to act responsibly. We have to look after ourselves and not wait for anybody to come and tell us what to do and stop blaming everyone. Yes. අරයාගේ වැරද්ද මෙයාගේ වැරද්ද අරයා හරියට කරේ නැහැ මෙයා හරියට කරේ නැහැ මෙයා තමයි හොඳරම කරේ අරයා තමයි හොඳරම කරේ නැත්තේ වැඩක් නැහැ. වගකීම තියෙන්නේ අපේ අතේ. වගකීම තියෙන්නේ අපේ අතේ. දැන් මේ අලුත් අවුරුද්ද ලබන්නත් කිට්ටුයි. ලසිත ලබන අවුරුද්ද මේත් දන්නේ නැහැ. Are we ready for the next performance? Yeah, we're ready? Ready. We're so ready. Please, brilliant. Come on okay, stage. Okay, finally, ladies and gentlemen, this is Obs Air Asian Star Gala. To take you into the new year, we have playing the cello, Lasith Gunawardana.
ලැබුවා වූ නව වසර කිරියෙන් පැනියෙන් නිතර යන සුබ නව වසරක් වෙන්න කියලා අපි මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ITN මාධ්‍ය ජාලයේ ප්‍රාර්ථනාව ඒකයි. මුළු ලෝකයේම ප්‍රාර්ථනාව ඒකයි. අපිට ගෙවි ගිය විනාඩි කීපයකට කලින් තිබුණු වසරට වඩා හොඳ වසරක් මේ වසර වේවා කියලා අපි හැමෝම ප්‍රාර්ථනා කරමු. අපි හැමෝගෙම සිහින සඵල වෙන අවුරුද්දක් වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරමු. ඔව්. අපි මේ ඉන්නේ සජීවී අත්දැකීමත් එක්ක ලංකාවේ දැවැන්තම සජීවී අවකාශයක සිට ලංකාවේ දැවැන්තම සජීවී ප්‍රේක්ෂකාගාරය හමුවන ආසියානු තරු පළස දැන් අලුත් අවුරුද්ද උදාලා තින්නේ. කොහොමගේ මිත්‍රයා අශාන්. අශාන් එන්න. අපි සූදානම් වෙනවා ඊළඟ අංගයේ වෙත යොමු වෙන්නට. මට අශානුත් හිටියනම් හොඳයි මේ වෙලාවේ. හැබැයි මම කියන්නම්. දශක තුනකට ආසන්න කාලයක් පාරම්පරිකව දරුවම උපයෝගී කරගනිමින් ක්ලෝගාඩ් අදලත් ගැලපෙන නිෂ්පාදන නිකුත් කරන වෙළඳ සන්නාමයක් බවට පත් වෙලා. ඒ වගේම SLDA අනුමැතියලත් අංක 1 ලාංකේය දන්ත ආරක්ෂක ගැවෙන ක්ලෝගාඩ් SLSI සහතිකෙන් පිදු ලැබූ ලංකාවේ ප්‍රථම දන්තාලේපයයි. කොහෙද ගියේ? දත් මෙතනද ගියා. අලුත් අවුරුද්දේ ලස්සනට ඉන්න හිනා වෙලා. ඔව්. අද දවසරම ඉතින් පැය 24ක් එහෙම දුවනවනේ. අලුත් අවුරුද්ද පටන් ගද්දි
Dathmathinika Hondo Velawata, we have a good sponsor. Yes. Glowguard, they provided me with the toothpaste. Okay. Mama, another kiki? Yeah, you smell good. Right. Okay. Happy New Year. Happy New Year, brother. Happy New Year. Happy New Year. Mama, kiwa. Kattida wishkaradwa? Mama wishkara kattida. Right. I'd like to also, on behalf of Obsair, wish you a Happy New Year. And on behalf of all our sponsors tonight, our title sponsor, Lux, our main sponsor, Maliban, our telecommunications partner, Dialogue, and our core sponsor, Glowguard. Api kohomada alutta avurudda patan ganne? Hina vela. Mehema inna one. Oh. Ha mehema inda ba harina dattika medala hitiye nattan. Eka thamai. Eka ne mama medagena hari. Hadai. Api nan yamu e act ekata. Right. This, ladies and gentlemen, this next act is a mix of modern and traditional, brought to you by the amazing Mudrika Dance Studio. Palayan kumariya navak nagi
මරු එනවා කුමාරිය කුවේනියවා කුවේනියේ මම තමෙන් Ladies and gentlemen, it's 2022 and we are back live with ITN at the Colombo International Airport in Ratmalana. This is Obs Air Asian Star Gala with Lux. In the new year, ladies and gentlemen, we are going to go forward with innovation, with energy and with hope. And our next performer is a very innovative young man. I really like his style personally. He's somebody who changed the industry, who brought his own unique flavor to everything he did, and he brings that flavor to everything he does. Ladies and gentlemen, in 2022 on Asian Star Gala, please welcome Ravi Royster. Nah.
Su bulvu mal ke mi eron bi mat vila Sit se sana sunu da asha matakad maha Su bulvu mal ke mi eron bi mat vila Sit se sana sunu da asha matakad maha ආසියාවේ තරු පලස මතින් ඇවිද යන්නට ගීතවත් වෙන්නට මම දැන් ආරාධනා කරන්නේ රජිනකට. රජිනා කිව්වම ඔබට කාවද මතක් වෙන්නේ? රජිනකට පුළුවන් හැමෝම පාලනය කරන්නට. හැබැයි ඒ පාලනය සෞම්‍ය වෙන්න ඕනේ. මිනිස්සුන්ගේ හිත රිද්දන් නැති වෙන්නට ඕනේ. මම මේ ආරාධනා කරන්නේ සංගීතය නැමැති ලෝකයේ රජිනකට. ඇයගේ හඬ පෞරුෂයට පුළුවන් මිනිස්සුන්ව පාලනය කරන්න. මිනිස්සුන්ව සුවපත් කරන්නට. හැබැයි බැලූ බැල්මටත් ඇයට යම්කිසි පෞරුෂයක් තියෙනවා. ඔයලා බලනකොට ඇය ඇත්තටම ඉන්දුනීසියාවේ රාජ පරම්පරාවකින් පැවතගෙන එන
කොයිතරම් ආඩම්බරයක්ද අපේ රටේ කෙනෙක් එහෙම වුණාම මේ ආරාධනය ලංකාවේ නව සංගීතයේ එහෙමත් නැත්නම් ජනප්‍රිය සංගීතයේ රජිනකට ඒ හඬ පෞරුෂයට මේ උමාරා සිංහවංශ Happy New Year, everybody! Subalu Taurudak. Come on, turn the radio on. It's Saturday night and I won't be long. Gotta do my nails and put my high heels on. Saturday and I won't be long till I hit the dance floor. Hit the dance floor. I got all I need. No, I ain't got cash. I ain't got cash. I got you, baby. Hey, baby, I don't need dollar bills to have fun tonight. Santa Enam, Omakara Lambu, Hengila Ho, Bahava Innai.
everybody. Thank you. Ashan, then one of the Avasane Kiane, Aluddeka Patangan. Anyway, besides the Kivari, besides the Deka, Patangata. Have I? අපි මේ පටන් ගත්ත වැඩේ අවසන් කරන්නටයි දැන් සූදානම නේ ඔව් අද දැන් ඉවර වෙන්න දැන් වැඩේ ඔව් this new experience is about to end yes right before we end there I need to give a special mention to the performers on stage with Umara that collection you saw was by Kanishka Sangabo Dias he was the designer and it was choreographed as always by the amazing Arjuna and Nilu Sena Nayaka wow nice that I is like done that. සුදු පාටත් එක නිකන් අමුද ෆීලිංගක් ආවනේ. යා. දැන් මොකද අපි කරන්නේ? දැන් මචං අපි අද රාත්‍රියේ ඉවර කරන්න කලින් අද රාත්‍රියේ මේ වගේ දවැන්ත මෙහෙවරක් අපිට ඇත්තටම හොඳට කරගන්න හම්බෙන්නේ මේ තිරේ පිටපස්සේ හිටපු කට්ටියක් නිසා. අනිවාර්යයෙන්ම. ඒගොල්ලන්ට we have to show our appreciation. Ladies and gentlemen, Obsea Asian Star Gala is a novel concept. It's the first time it was ever done and We were only able to do it this successfully because of these people. So, Dhananjay, oh. I'm going to invite two people on stage to give away tokens of appreciation for seven very special groups of people. First of all, I invite on stage representing Obsea, Milinda Madugalla and Shenya Sumanavardhana. Milinda saha Shenya, atulua Obsea group ekata me represent karanne, Gyan Dasanayaka Madhu Mallavage atulua. Obsea group එක represent කරනවා මේගොල්ලෝ දැන් tire පිටපස්සේ හිටපු අයට පොඩි තිලිනයක් token of appreciation tag දෙන්න තමයි ලෑස්ති වෙන්නේ එහෙනම් පළවෙනිින්ම අපි invite කරමු a round of applause ladies and gentlemen for our co-sponsor Clogard and who's next next is one of the most important representatives that we are calling. Yes. In the morning under Gahapuama because May Kattiye Nathuwa May event ekak apita karaganna bae. Lankawe Swadhina Rupawahini Sewe, the independent television network. Obe Paule Nalikawa. Paule Nalikawen ek niyojithayek den api vedikawata aradhana karanawa. Oh Sarath Kumar Perera mahathaya me aasthawade pembelenawa. අද සදාන අධ්‍යක්ෂකතුමා හැටියට අපි ඔබ ගෞරවණීය ඵලකයක් ඔබතුමාට ප්‍රදානය කරනවා. Thank you sir. Thank you very much for your support. Right, ඊළඟට දන අපි අපි ඉන්න තැන ඒක අමතක කරන්න බෑනේ. We need a representative from the Colombo International Airport in Ratmalana to come and accept a token of appreciation. Last but not least, Dana. Adha api okolo dakapu okko mostara the amazing designs was brought to you by the National Design Center. So can we please have a representative of the National Design Center on stage to accept this next award? Thank you very much, Shenya. Thank you very much, Milinda. Hari, here I'm my lasty. What lasty? My lasty. Antima dance kar do. Oh, dance kar do. What again? Nada what? Atter me jacket ne galogan ne koi bilal kila mat kaapna kar kar ite. Hey, boy, galogan ne achcha thadai. Right, our final item of the night, Dhananjay. Yes. A item agar end khaling. I think all of us need a small break. This is Obsea. Asian Star Gala tapude ekata matakano Obsea Asian Star Gala from the Colombo International Airport in Ratmalana we will see you soon Aragena Ashan mata meka daaganna kiyala kiwwa mam meka daagaththama thamai lo tikak wedagath wenna mudin Ladies and gentlemen we have come to an end of an amazing night of a long night we came to the end of a long year
and we are in the year 2022. Thank you so much to all of you at home and all of you watching around the world on the independent television network on ITN. Thank you so much for being with us tonight, for being with ITN, for being with OBSEA, and for witnessing OBSEA Asian Star Gala with Lux tonight. I wish you, firstly, the very best for the new year 2022. May your hearts be filled with peace of mind, and may you get everything you want. Simple as that. May you get everything you want. Please be kind to one another, and that will be the way forward. Dana? Lux vithingena aasiyanu tarupalase avasaaneeta den api ayilla thiyena api nawatha hamuna balaapuruttwak vitarak ithuru karala api samaganeemata me soodanama ITN obe paulwe naalikawa nirantarayen utsaha karanne obowa satutin tiyannata api hitanawa me 31 raathriye apita eka karanna puluwan una kiyala e wageema thamai 2022 pilibandawa api seelu denatama thiyena prarthanawan ඉෂ්ට වේවා කියන ප්‍රාර්ථනාව අපි හැමෝම එකිනෙක කාට කරගනිමු මොකද මෙතනින් එහාට අපිට ආදරේ හැරෙන්නට වෙන කිසිවක් ඉතිරි වෙලා නැති නිසා බියුටිෆුල් ආදරේ හැරෙන්නට වෙන කිසිවක් ඉතුරු වෙලා නැහැ අද රාත්‍රියේ කරන්නත් වෙන කිසිවක් ඉතුරු වෙලා නැහැ I need to mention one special person who choreographed all the dance acts for this performance for this one of a kind night ladies and gentlemen and that is the amazing Mudrika Swarnathilaka let's have a huge round of applause for Mudrika and her amazing dance crew Mudrika dance studio and they are going to take us to the end of the program this is Mudrika dance studio with a classic what's the song black or white ani patata black or white white we will see you next year my life being a color.
මේ මොහොතේ මම ආරාධනා කරනවා මුද්‍රිකා නර්තන කණ්ඩායමේ සියලු දෙනාට සහ මුද්‍රිකාට විශේෂයෙන්ම ඒ වගේම සියලුම නිරූපණ ශිල්පීන්ට ඒ වගේම ඩිසයිනර්ස්ලා ඔක්කොටම ආරාධනා කරනවා වේදිකාවට OBS ආයතනය වෙනුවෙන් OBS සියලුම දෙනාටත් ආරාධනා කරනවා වේදිකාවට මේ අවසාන මොහොතේ අපිත් එක්ක එකතු වෙන්න කියලා. Ilu Senanayaka, Arjun Senanayaka. Protection for gangs, clans and nations. Madhu Malage, Melinda Madugal. I'd rather hear both sides of the tale. See, it's not about races, just places, faces. Where your blood comes from is where your space is. Gyan Dasanayaka. I'm not gonna spend my life being a color. Do you agree with me when I saw you kicking dirt in my eyes? You're black or white. I said, you're thinking of being my brother. It don't matter if you're black or white.